මගේ ළඟ තියෙනවා මම මේ වෙද්දි යූස් කරන සහ යූස් කරපු ඉයර්ෆෝන්ස් තුනක්. ඉතින් මේ ඉයර්ෆෝන් එක හම්බුනේ මගේ Samsung ස්මාර්ට්ෆෝන් එක මිලදී ගනිද්දී ඒකේ බොක්ස් එකත් එක්ක. ඒ වගේම මේ ඉයර්ෆෝන් එක මම ඒකට වඩා හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙමින් මිලදී ගත්ත අනිත් ඉයර්ෆෝන් දෙක. ඉතින් මම අද අන්බොක්ස් කරන්න යන්නේ මෙන්න මේ Samsung ලගේ Samsung Level U Pro කියන wireless headset දෙක. ඉතින් මේ දෙකම wired earphones. ඒ වගේම මේකේ තියෙන විශේෂත්වය තමයි මේක wireless earphone එකක්. ඉතින් මේ wireless headset දෙක දැන් මම සති දෙකක් විතර use කරා. ඉතින් බලමු මේකේ unboxing සහ මේකේ user experience එක කොයි වගේද කියලා. unboxing එකට යන කලින් කියන්න ඕන විශේෂ කරුණු කිහිපයක්ම තියෙනවා. මේක Samsung ආයතනය නිෂ්පාදනය කරන නිසා මේක branded headphone දෙකක්. ඒ වගේම මේකේ durability එක ගැන අපිට විශ්වාසයක් තියන්න පුළුවන් මේක branded නිසා. ඒ වගේම මේකේ තියෙන premium design එක නිසා අපිට ඕනම තැනකදී මේක use කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි wireless headset දෙකකට යන්නේ නැත්නම් ඒකේ තියෙන price එක සහ ඒකේ තියෙන battery එක නිසා. ඉතින් price එක ගැන ගත්තාම මේ wireless headphone ගොඩක් මිලෙන් අධිකයි. නමුත් සාමාන්‍යයෙන් අපිට තරමක් අඩු මිලකට මිලදී ගන්න පුළුවන් headphone දෙකක් තමයි මේ Samsung ලගේ U series එක. battery එක ගත්තාම මම මේක සති දෙකක් විතර use කරා කියලා කලින් කිව්වා. ඉතින් battery එක සාමාන්‍යයෙන් මම එකපාරක් full charge කරලා දවස් 3ක් විතර එක දිගට normal use කරා. ඉතින් මේකේ box එක ගත්තාම අපිට මෙතන අපේ headset දෙකේ photo එකක් බලා ගන්න පුළුවන්. ඒක ලස්සන මෙතන Samsung Level U Pro කියලා අපිට සඳහන් වෙලා තියෙනවා. ඉහළ කොටස ගත්තාම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට headset දෙක verify කරගන්න පුළුවන් code එක. ඉතින් මේක scratch කරලා ලැබෙන code එක website එක හරහා verify කරගන්න පුළුවන්. ඒ වගේම පහළ active noise cancellation කියලා තවත් එකක මේ වගේ සඳහන් කරලා තියෙනවා. box එකේ back side එක ගත්තාම අපිට graph දෙකකින් normal bluetooth headset එක quality එක සහ ඒ වගේම ultra high quality bluetooth headset එක quality එක බලා ගන්න පුළුවන්. specs විදිහට අපිට bluetooth ultra high quality audio එක තියෙනවා. ඒ වගේම 2 channel speaker එකක් තියෙනවා. dual mic එක නිසා අපිට noise reduction ඒ වගේම echo cancellation වගේ දේවල් කරන්න පුළුවන්. magnetic earphone දෙක මගින් අපිට call control කරන්න පුළුවන්. ඒ වගේම music රස විඳින්න පුළුවන්. ඒ වගේම මේක හදලා තියෙන flexible polythene material එකකින් කියලා සඳහන් වෙලා තියෙනවා. ඉහළ අපිට බලා ගන්න පුළුවන් color bluetooth headset දෙකක් කියලා type කරලා තියෙනවා. මම මෙන්න මේ විදිහට මේක unbox කරගන්නම්. ගොඩක්ම ලස්සන විදිහට මේක pack කරලා තියෙනවා. මේ තියෙන්නේ අපේ Samsung Level U Pro කියන wireless headset එක. ගොඩක් premium look එකක් තමයි තියෙන්නේ. ඉතින් මෙතන box එකක් තියෙනවා. අපි බලමු මේ box එක ඇතුලේ මොනවද අඩංගු වෙලා තියෙන්නේ කියලා. මේ චූටි box එක ඇතුලේ අපිට user manual එක, වගේ micro USB charging cable එක, මේ වගේ extra rubber knobs දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේ casing එකෙන් මගේ headphone එක එළියට ගන්නම්. ඒ මෙන්න මෙතන තියෙන rubber clip එක අපිට remove කරාම micro USB charging port එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ speaker එක ගත්තාම ගොඩක් premium විදිහට design කරලා තියෙනවා. අපිට මෙතන rubber knobs එකක් බලා ගන්න පුළුවන්. මේක මේ plastic වගේ material එකකින් හදලා තිබුණාට මෙතන මේ arms දෙක මේ හදලා තියෙන rubbers වලින්. ඉතින් මේක rubbers දෙක හරහා අපිට පහසුවෙන් මේක එහා මෙහා කිරීමේ හැකියාවක් තියෙනවා. මේක මේ විදිහට එක arm එකක කෙලවර අපිට බලා ගන්න පුළුවන් volume up සහ down button දෙකත්. ඒ වගේම pay pause button එක. මේකේ pay pause button එක දෙපාරක් click කරාම අපිට recently අපි ඩයල් කරපු නම්බර් එක රීඩයල් වෙනවා. බටන්ස් වලට එහා පැත්තෙන් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් noise cancellation microphone එක. ඉතින් ගොඩක් හොඳ record experience එකක් අපිට මේ microphone එක හරහා ගන්න පුළුවන්. echo සහ noise cancellation වෙන නිසා. මේ neck belt එකේ යටිපැත්තේ තියෙන LED indicator එක වගේම අපි මේ headphone දෙක on කරාම අපිට red සහ blue colors දෙකෙන් blink වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක charge වෙලා තියෙද්දි red color එකනොත් charge වෙලා ඉවර වෙලා එහෙම නැත්නම් full charge වුණාට පස්සේ මේක blue color එකනොත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ speakers දෙකේ තියෙන magnet එක වගේම මේ දෙක එකට සම්බන්ධ කරලා තියන්න පුළුවන්. අපි song එකක් අහද්දී එහෙම නැත්නම් music track එකක් play කරද්දී අපි මේ දෙක එකට සම්බන්ධ කර ගමන් ඒක fuse වෙනවා. ඉතින් මගේ secondary device එකට මම මේ විදිහට මේක connect කරගන්නම්. මේකේ තියෙන power button එක on කළාම අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙන LED indicator එක මේ විදිහට connect වුණාට පස්සේ අපේ headset එක auto vibrate වෙනවත් අපිට බලා ගන්න පුළුවන්. මම කලින් කිව්ව විදිහට මේකේ play pause button එක දෙපාරක් click කරාම එහෙම නැත්නම් double click කරාම අපිට මේ විදිහට dial කරපු phone number එක නැවත redial වෙනවත් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන මේ neck belt එකට ඔයා කැමති නෑ වගේ නම් ඔයා collar එකක් තියෙන shirt එකක් ඇඳලා පස්සේ ඔයාට මේක hide කරගන්න පුළුවන් collar එක ඇතුලේ. ඒ වගේම මේ website එක කරා අපේ verification එක කරගන්න පුළුවන් අපේ headphone දෙකේ. ඉතින් ලංකාවේ ලොකුම YouTube channel explore මම දැකලා තියෙනවා use කරන්නේ Samsung ලගේ U කියන series එකේ wireless headphone එකක්. ඉතින් මගේ YouTube channel එක හොඳයි කියලා තියෙනවා නම් subscribe කරන්න. මම බිමල් මාද අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.